Next, Honorable Felix Pereira. Garu Mulasunard, Menteri tu meni. Adu samar seva, amatyan seva ni katakan itu pera. Apa hati garu janat itu mata, mamsuba patenah itu mahu pandine bini. Me hatta nama ini awal lekane. Hatta awat tapi dirpat keran. Itu mata tada tamungge upandine samaran. Di itu mata rata galuga tu naik ya. Di bawah dene kita upandine samaran de pulang gelati ne yudde netikan, netirisa. Isteri yudde ti puna nang. Samar vita me aurdu visi deke, visi tu ne, visi hatra di minis sumiya gya. Upandine ak samaran de ba, hatta apa nengan kawadaka samaran de ba. Sab minis sumge awishakalat. Wakrau diirgalat ini, kita matak keran tu. Ita amatero bangkian do na, tapi amatyan se api api de bar dedi. Me amatyan se bankerlat ini mudahlah. Miliena hatsiya panahai. Dan miliena pandas pandahak api de bankerlat ini. Ikan hardas tunsiyak miliena beri. Mangkita dekatam mangkwe me api amatyan se superstars lelat ini, kita hanita amatyan se ke balapu ama. Mereka balapun nanti korsak balanda jalan petua serva awasnya itu balanda itu malu ku kara bahaya kista kerja dia, bisnesnya very hit ya, nah istera rupiah dahai dunia dan dedah, putih anak deme, eva ke tundah dunia pradesi lekam kota setulis istera tisatrat dia lah, panah kerja, dan ekas sima mungkin thoroh denda kat itu kerja dia itu, mereka petak kawurud beli na, bisnesnya matak kerana orang juli kalabul beli. Juli, berdebar jenis. Samaanya Juli berdebar jenis ini. Rupiah dah tunsiak beri kerana tamai sali strike kegeru. Dawasakan rupiah dahai. Dawasakan dahai. Tapi nasila selalu dinaam nerapala dema. Bahu teriak. Ada, eh Juli bar kia minimum 15 hai dah kerana tiada. Mana mereka ni itu samaan serva kia. Jadi apa yang mati asal cowok dana mukut na. Budhi kepatiran mahatya teka pada agak kerming kata kerana. Ilim kipak keru, sebagai apa menteri tu mat, rule disi menteri tu mat kibu apa ikat balan orang, mudah api me paksa pada balan netu utama me amat terasa gini an, beri hiti aite abadita aite, sebagai me telasi me arugeti na aite, wisadeti na aite, buho dewar lapik keru, itu amat teru api me samasya wisudya alin tak kya agiwas lapur do keru, ikan beri hiti an balagan ayat taruna ayat. Amerika, Jepun ni rupiah laksa pahaga pendiri anda pulau. Thailand tu laksa dekat. Dan api mewa kerana, anda nanti jahil tina hospital lekar agam hospital lekar. Ikan leddu bala ganda. Hemat dah mahu ektera ayatnya patangga lagi. Ektera dahak pitera mana kerana. Ini ledek langka handa itu tiela. Ayat kirim mak kerana. Namun puhunu ka ayat kirim ni me. Puhunu kerpu ayat ni me. Tapi me puhunu kirim dan daman da katitu kerana tiela. Ini bagai abai tera tender. Akses par, faham? Gunanya kita yang abadiirna par. Ikat tapi Mei mas, laban mas ini dala. Apa kira di na terakalnya di lati na? Laban mas ini pasti apa niti me katitu kerla. Usahabi gendat katitu kerna. Mei apa balala di na empatim. Emni sahaja Mei rata samanne badi hiti anta salakan rata bawa patte lati. Samanne nirnaya kan siat hatay. Lucky seven kene. Siat hatak ti na nang. Samaan yang berdiri itu ini ratak. Sirah dahat rakti ini berdiri itu berdiri ini ratak. Dahat rvisya keunut superi berdiri itu ini ratak. Dan Jepun ini superi berdiri itu ini ratak berada pati lah. Panas segdah kinnu aurdu sirah berdiri kantau. Pirmi hat dah kinnu. Namun tapi Asia kalapem, dakunu Asia kalapem, api usah setak revilati ini. Itu a, jiwita apeksha berdiri lati. Minisungge api me arti ke kena katakan na bohoh dinek. Ilangan bohong dene katakan na, MM prasengan na, namu tamungge awisha beri kiri mete tibicce sakti ebe, jangan sampai tu mak magapin mem passe, jadi dah heta atak tibu ni tu bawa ragad, macam kaya lekna tino, periksa kerla balan tu pulang, dah heta pirmi heta tu nakut, kanta paksa heta haikut, samaan awisha balan tu naik elak elak, suasi lantai awu tu panahai. Sama rata lalat tawat adui, tapi api meh tatter pattelat ini, arah danaugat kami apat tiga ni sah, ilang kat yang kisi lelak hadi mete pera, pera sudaan mungkin proactive preactive kelat ini mama ini datkiwa preactive kena bedgan dek, ini sel api meh kena kalpana kerla, ini pelibanda api danaugat telah katitu kiri mete last ini sah,
අපේ සාක්ෂරතාවයත් වැඩි නිසා ඊළඟට අපේ සමාජ සේවා අමාත්‍යාංශත් විශාල කාර්යභාරයක් කරන නිසා අපිට මේ ක්‍රෙඩිට් එක ගන්න බෑ දෙලින්ම නමුත් මේ තත්ත්වෙ රටේ ජනතාව පත්ලා දින එක ලොකු නම්බුවක් ඉතින් අපි මේ පිළිබඳව හොඳට තමුන්වහන්සේලාට දැනුවත් කිරීමක් කරන්න ඕන ඊළඟට අපි කියන්න ඕන බොහෝ වැඩ කරනවා අපි අපි අවුරුදු 70ට වඩා අඩු ආදායම්ලා අපි ජේෂ්ඨ පුජ්‍යරන්ට රුපියල් 16 මාසික දීමනවා මේ වසරේ විතරක් 284,280 දෙනෙකුට දුන්නා. වියදම් කරපු මුදල මිලියන 2289.69. ඉතින් මෙවර ආයලේ කරේ තව 10ක් වැඩි කරලා තියෙනවා. ඊළඟට ග්‍රාමීය සමුටි වැඩි හිටියන් වලින් ග්‍රාමීය කමිටු 11,436ක් ප්‍රාදේශ සභාවල පිහිටවලා තියෙනවා. ග්‍රාමීය කමිටු පිහිටවලා තියෙනවා 11,436. අපිට ඕන වෙලාවක මේගොල්ලන් ගෙන්න ගන්න පුළුවන් කතා කරන්න පුළුවන් මේ වැඩිහිටියෝ අපිත් එක්ක ඉන්නවා දැන් ඒ වැඩිහිටියන්ට තමුන්ගේ ප්‍රදේශයේ සංවර්ධන වැඩ කටයුතු කරද්දී කොන්තරත් කරද්දී අර සංවර්ධන මොනවාද සමුදි සමිතියට පාසල් සංවර්ධන සමිතියට ඒ වගේ සමිති වලට කොන්තරත් කිරීමට තියෙන අයිතිය මේ වැඩිහිටි සමිති වලටත් ලබා දීලා තියෙනවා මගේ ආසනේ විතරක් හැම වැඩිහිටි සමිතියකටම දැන් ලක්ෂ 2-3 විතර ඒගොල්ලන්ට අතිරික්ත මුදලක් ඒ කමිටි වල තියෙනවා ඒක ලොකු දෙයක්. එතකොට වැඩි හිටියෝ කියපම පැත්තකට දාන්න නැහැ. වැඩි හිටියෝ කියන්නේ වැඩි ජීවත් වෙන කට්ටිය. ඒ පිළිබඳ හොඳට බලලා තිනවා. මොකද එන්න එන්න මේ ප්‍රතිශතය වැඩි වෙනවා. ආර්ථික සැරසුමුත් ඒ අනුව කරන්න ඕනයි කියලා අපි හින්නේ. ඊළඟට දිවා සිරුකම් මධ්‍යස්ථාන 63ක් සඳහා වියදම් කරපු මුදල මිලියන 1.572ක්. 2014 අක්ෂිකාට 2019ක් සහ ශ්‍රවණ උපකරණ 32ක් ලබා දීලා තියෙනවා. ඊළඟට අපේ මාසික දීමනාව ගැන මම කිව්වා තවත් බොහෝ දේවල් අපි කරනවා හැබැයි මේ ප්‍රසිද්ධ නැහැ ඊළඟට කතරගම සාලියපුර මීරිගම යාපනේ පිට වැඩි නිවාස ප්‍රතිසංස්කරණය සඳහා මේවර මිලියන 200ක් වෙන් කරලා තියෙනවා සාම්ප්‍රදාය පෞල් ගුණධර්ම පිළිබඳ ටෙලිනාට්‍ය චිත්‍රපට සමාජ ප්‍රචලිත කිරීම සඳහා රුපියල් මිලියන 100ක් වෙන් කරලා තියෙනවා මේ කලාපැත්තෙමත් බලලා තියෙනවා මොකද මෙයාට වින්දනයක් ඕන මේගොල්ලෝ මේ විඳවපු මිනිස්සු විඳින්න ඕන දැන් විඳින්න ඕන කට්ටියට යම්කිසි මානසික සහනයක් දෙන්න ආතතිය විෂාදය කියන එක නැති කරලා දාන්න. තමුන්වස්ලා දන්න හැම කෙනෙකුටම විෂාදය ආතතිය තියෙනවා. වැඩ වැඩි වෙච්චම ඉච්ඡා බංගත්වයට පැත්වීම කඩා වැටීම මානසික මේ හොඳට බලන් අපි කටයුතු කරලා තිනවා. මේ පිළිබඳ දැන් තවත් එකක් වැඩක් කරලා තිනවා. මිලියන 100ක් ලක්ෂ 1000ක් වෙන් කරලා තිනවා. ඊළඟට දැන් බැංකුවල තැන්පත් කරන අයට තමුන්වස්ලා දන්නවා සමාවෙන්න අපේ ගරු මන්ත්‍රීවරු දන්නවා දැන් මීට පෙර මෙයාට මේ 112ක ස්ථීර තැන්පත් වලට පොලියක් හම්බුනේ නැහැ සමහර වෙලාවට වැඩ කරන්න බෑ මන්ත්‍රීතුමා ඉතින් අය මොනවද කරන්නේ මේ පොලියෙන් ජීවත් වෙනවා දැන් පොලි අනුපාතය අඩු කරලා තියෙනවා දැන් අපිට උනත් මේ කොමර්ෂියල් ලෝන්ස් ගන්න පුළුවන් අපිත් ව්‍යාපාර වලට ගන්නවා 108ට 104ට දැන් 108ට ගන්නවා 107ට ගන්නවා නමුත් එහෙම 107ට 8ට අපිට දෙද්දි 112ක් පොලි දෙන්න බෑ විශ්වාසමට උඩ මේ ඇයට 112ක් දෙන්න මහ භාණ්ඩාගාරයේම දහත් වෙලා තියෙනවා ඒ පැත්තත් බලලා තියෙනවා ඉතින් මේ වගේ කොහෙත් කරන්නේ නැහැ ඒ නිසා මේකට චෝදනා නැහැ ඇත්ත වශයෙන්ම සන්තෝෂ වෙන්න ඕන ජනගහන ප්‍රතිශතයෙන් දැන් කොච්චර ඉන්නවද දැන් 121කට කිට්ටු වෙන්න දැන් ඉන්නවා ජනතාව වැඩි හිටි ජනතාව ලක්ෂ 6ක් 7ක් විතර ඉන්නවා අවුරුදු 70කට වැඩි මෙයා විශ් කරලා දාන්න පැත්තකට දාන්න අනිත් ඒවා වැඩ හිටි නිවාස දුක මධ්‍යස්ථාන දැන් පුජ්‍යලිකාංශයට උඩත් අපි කියලා තිනා ඒ වැඩ හිටියෝ තියා ගන්න ඕන නම් ස්කෑම් මීටර් 20-36ක් විතර තියෙන්න ඕන එක්කෙනෙකුට අර කූඩු වල දාන්න බෑ කියන මතේ අපි එදත් ඉන්නවා අදත් ඉන්නවා ඉතින් මේ ටික අපි ඔබතුමාලට ප්‍රකාශ කරන්න ඕන ඒ වගේ ආබාධිත දරුවෝ ඉන්නවා මේ දරුවෝ බොහෝ දෙනෙක් පාසල් හරින්නේ නැහැ අමාරුයි ඒගොල්ලන්ට දෙමාපියන්ට උස්සගෙන යන්න බෑ අරගෙන යන්න බෑ වඩාගෙන යන්න බෑ ඉන්සාර රුපියල් 700 පරක් මාසික දීමන හද දෙනවා මෙයාට ජලය දෙනවා රුපියල් 4000යි අපි මං ඉතල අපේ ප්‍රමුතුමත් කිව්වා දිනේෂ් කුණවන්දන ඇමතුමත් අපිත් ඒකාබද්ධ වෙලා කතා කරලා අපේ ඉල්ලීමට හොඳ ප්‍රචාරයක් දැක්වුවා රුපියල් 4000 ගන්න ජල මේ අඩුම ගාන ගන්න සමුර්ධයට 5500යි බලන්න මේ ආණ්ඩුව කොච්චර ජනතාවගේ පැත්තෙන් බලනවද කියලා
තමුන්නාසලා පැත්තේ තමුන්නාසලා කාලේ වසිද්ධ වුණේ ඒක තමයි අවුරුදු දෙකක් අතට කඩාවැටුනේ දැන් මේ පැත්ත බලනවා හොඳට මොනවා කිව්වත් බලනවා කවුරුත් නැහැ කියන්න බෑ ජනාධිපති මා තැනකට ගියාම මිනිස්සු දහස් ගණන් රැස් වෙන්නේ පුරකන්නේ ඒ ලැබිලා තියෙන වෙන පුදු කෘතගුණ සලකන්න දැන් අපි රුපියල් 3000ක් දීපුවම අබායත කෙනෙකුට අපි ළඟට එන්න බෑ ඒගොල්ලන්ට අපි ළඟට ගියාම කියනවා මුතුමාට පිං අයිති වේවා මුතුමාගේ ජනාධිපතිට පිං අයිති වෙනවා සමාජ සේවා අමාත්‍යංශේ ලොකු සේවාවක් කරලා තියෙනවා මෙච්චර කරලා අපිට ලැබුණේ නැහැ දැන් ලැබෙනවා එතකොට ඒකෙන් අපි බෙහෙත් ටිකක් ගන්න අපි වැඩ ටික කරනවා එතකොට අපිටත් අගයක් තියෙනවා ගෙදර මොකද අපිත් කැමක් උපයන අය අපිට අගයක් තියෙනවා ඒ අගේ පිළිබඳ ඒගොල්ලෝ බොහොම සන්තෝෂ වෙනවා කියන එක මතක් කරන්න ඕනේ ඊළඟට දැන් මිදාපාර වික්ටෝරියා මෙතන තියෙන වැඩි නිවාසෙට අපි මාස්පතා සල්ලි දීලා තිනවා සල්ලි දීලා විතරක් නෑ දැන් හෙට හෙටද කොහෙද හෙට හරෝ අනිද්දා මට දිනේ මතක නෑ ජනාධිපතිතුමා බස් එකක් දෙනවා වැඩි හිටියන්ට ඉතින් මේ ටික අපි කරනවා ඊළඟට කන්නාඩි විතරක් 98666ක් දීලා තිනවා රෝදපුට 556ක් ට්‍රයිසිකල් 10ක් අත්තරු 454ක් ඒ වගේ ශාස්ත්‍ර උපකරණ 26ක් හීල්ගරු 271ක් මේ සැප්තැම්බර් මාසේ වෙනකන් දීලා තියෙනවා මේ සඳහා මිලියන 20.36ක් වියදම් කරලා තියෙනවා නිවාස 2420ක් හදලා තියෙනවා මේක නිවාස ඇමති කෙනෙක් ඉන්නවා ඔබතුමා කිව්වා අර වතුකරේ වැඩ කරන අයට නිවාස නැහැ කියලා නමුත් අපි ආබාධිතය වෙනුවෙන් 2460ක් හදලා තියෙනවා ඔබතුමාගේ පැත්තෙත් ආබාධිතය වෙනුවෙන් මට දෙන්න ලිස්ට් එක අපි හදලා දෙන්න අර සංවර්ධන ලොතරැයි 8.5% අපිට හම්බෙනවා ඉස්සර වෙන වලට පාවිච්චි කරුවේ අපි ඉල්ලීමක් කරුවා මේ අය බලන්න ඕනේ කියලා ජනාධිපතිතුමා සංවේදී වුණා ඒක ලබා දුන්නා ප්‍රතිඵල කුමක්ද 2840ක් හම්බෙවල් 2400ක් අපි හදලා තියෙනවා තවත් හදනවා ස්විප් ඇදෙන්න ඇදෙන්න මේ ස්විප් එක ඇදෙන්නේ අර ආබාධිත අහිංසක ජනතාවට හැබැයි එකක්වත් පළකයක් ගහලා නැහැ අපි එක කරලා තියෙනවා මේක පින්තක ඒ වගේම සමාජ සාධාරණත්වය වෙනුවෙන් අපි ප්‍රතිපත්ති හරියට කරගෙන යනවා කියන එක මතක් කරගන්න. ඊළඟට දැන් අර දිවාසුරකම් මධ්‍යස්ථානයේදී මේ මධ්‍යස්ථාන හදන්න නිකන් හදන්න ජනාධිපති ආයවැරේ කරේ කතා කරලා කිව්වා. ලක්ෂ දෙකක් වෙන ඒගොල්ලන්ට රූපහානි ප්‍රවෘත්ති සහ ජාතික මට්ටමේ වැඩසටහනවලදී කරන්න පුළුවන් ඒ උපකරණත් ලබා දෙන්න කියලා. දැන් තමුන්වාසයට පේනවා ඇති අපේ මේ ටීවී එකේ අපේ ටීවී එකේ පෙන්නනවා කතා ප්‍රවෘත්ති කියද්දි සංඥා භාෂාවත් පාවිච්චි කරනවා මෙච්චර කල් තිබුණේ නැහැ මම ඉල්ලීමක් කරුවා අනිත් අයගෙනුත් ඒක කරන්න කියලා ඊටත් අමතරව මේ අය යම්කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කරනවා නම් ඒක විකුණ ගන්න හැම සුපර් මාකට් එකකම රාක්කයක් ඉදලා තියෙනවා පාර්ලිමේන්තු අපේ කැබිනට් එකෙන් ඒක සම්මත කරලා තියෙනවා ඉතින් සමස්තයක් වශයෙන් බලද්දී හැම පරාසයක්ම අපි බලලා තියෙනවා හැබැයි ඔබතුමාගේ ඉල්ලීමත් අපි බලන්නම්ද වතුකරේ ඉන්නවා නම් අහිංසක ජනතාව අපිට ඒකට මැදහත් වෙන්න පුළුවන් ක්‍රමවේදයක් දැන් හැදුවා අපි වොලන්ටියර් සෙක්‍රටරියට් එකක් හැදුවා වොලන්ටියර් සෙක්‍රටරියට් එකක් ඒ කියන්නේ ස්වේච්ඡාවෙන් වැඩ කරන සෙක්‍රටරියට් එකක් ඉතින් මේකෙදී අපි අපේ ඔය ඉල්ලීම් ටික මේ අපේ වෙබ්සයිට් එකට දාලා මේකට සප්ලයර්ස්ලා හොයනවා මේ සප්ලයර්ස්ලා මේකට බද්ධ වෙන්න දැන් කැපති ඔතනම මම හොඳ ප්‍රවෘත්තිකුත් කියන්නගෙන වතුකරේ ගෙවල් හදන්න ඒව හදන්න පොඩ්ඩක් නතර වෙලා තියෙන වලට ශ්‍රමදායකත්වයේ දෙන්න දැන් අපෙන් එක අමාත්‍යංශයක් ඉල්ලලා තිනවා අපිට දෙන්න පුළුවන්ද කියලා. ගරැමතුමා මේ ටික අපිට කරන්න පුළුවන්. කපුටාව අවසන් කරනවා.